ජීවිතේ නැත්තටම නැති වෙන්න වැටුණ වෙලාවේ තමන් වැඩියෙන්ම ආදරය කරපු දෙයක් හෝ කෙනෙක් එතන ඉඳලා තියෙනවද නැද්ද කියලා? අනිවාර්යෙන් ඉඳලා තියෙනවා. අම්මගෙන් අහලත් බලපන්, තාත්තගෙන් අහලත් බලපන්. ජීවිතේ බින්දුවටම වැටිච්ච වෙලාවේ තමන් ආදරය කරපු කෙනෙක් එතන ඉඳලා තියෙනවා. ඒ කෙනා ඒකට සපෝට් කළාද නැද්ද කියන එක තුල තමයි එයාගේ වේදනාව සහ සතුට කියන එක නිර්මාණය වෙන්නේ. හાર્ට් ඩ්‍රයිව් කියන්නේත් ඒ වගේ ජීවිතේ හොඳටම සතුට වෙලා වේදනාව කියන එක තදින්ම දැනෙන ශක්තිමත් තරුණ ටිකක්. අපිට හිතුණා මිනිසුන්ට අපෙන් දෙයක් වෙන්න ඕනේ කියලා. මේ ශක්තිමත් කාලේ මේ ශක්තිය වෙනුවෙන් මිනිසුන්ට අපෙන් දෙයක් කරන්න ඕනේ කියලා. ඒ හින්දා අපි නිර්මාණය කළ හાર્ට් ට්‍රයිබ් ෆවුන්ඩේෂන්. එන්න අපිත් එක්ක එකතු වෙන්න. මිනිස්සු තුළ තියෙන මනුස්සකම් අපි බෙදා හරිමු. අපිට පුළුවන් විදියට එන්න. සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා. බලාගෙන ඉන්නවා. දවසින් දවස එකිනෙකා අපි තුළ ගොඩ නැගෙන තුරු.